family history, family problems. Issues common early warning signs. Early warning signs mental health issues symptoms of the balagana. ගොඩක් කනවා නම් අඩුවෙන් කනවා වගේ eating and sleeping too much. ඒ කියන්නේ ගොඩක් කනවා නම් ගොඩක් නිදා ගන්නවා නම් නැත්නම් අඩුවෙන් කනවා නම් අඩුවෙන් නිදා ගන්නවා නම් ඒක warning signs එක. ඉතින් feeling helpless නැත්නම් hopeless. ඒක අන්තිමට කියන දෙක තමයි ගොඩක් වැදගත්. ඒ කියන්නේ thinking of harming yourself or others. ඒක තමයි ගොඩක් critical ability to perform daily tasks. ඒ කියන්නේ දිනදා ජීවිතේ වැඩ කටයුතු කරගන්න අමාරු වෙනවා නම් තමයි professional කෙනෙක් ගාවට යනවා. managing pressure and multitasking. තමයි හැමෝම outing කරනවා ඒ වගේම ඉස්කෝලේ වැඩ කටයුතු කරනවා නේද? curricular activities උත් කරනවා නේද? කියන බලන්න ඕගලන් කරන මොනවා හරි extra activities outing arrange ඉතින් මෙතෙන්දී pressure එකක් එනවා නේද? අපි වැඩ ගොඩක් කරද්දී කියන්නේ ඔයගොල්ලෝ ඉස්කෝලේ වැඩ කටයුතු කරනවා ඊට පස්සේ අමතරව scouting කියන්නේ classes වල වැඩ කරනවා ඊට පස්සේ scouting කරනවා දැන් කිව්වාගේ extra curricular activities උත් කරනවා නේද? ඒවත් එක්ක pressure එක වැඩි. ඉතින් ඒවා multitasking. ඉතින් multitasking ගැන ඔයගොල්ලෝ මොකද හිතන්නේ? multitasking කරන්න අමාරුයිද ලේසියිද? multitasking and pressure. ඉතින් මේක ගැන කතා කරද්දී අපිට multitasking කරද්දී ගොඩක් pressure එක එනවා නේද? Our mind is not built to multitask. කියන්නේ අපේ මොලේ multitask කරන්න නෙමෙයි හැදිලා තියෙන්නේ. අපේ මොලේ හැදිලා තියෙන්නේ survival instinct එක. කියන්නේ අපි මානවයෙන් පරණත වෙච්ච ජීවි කොටයක්. ඉතින් අපි හැම වෙලේම survival එකට. ඒ කියන්නේ අපි මොකක් හරි pressure එකකට අපි ඉස්සරහට මොනවද කරන්න ඕන කියලා අපි හැම වෙලේම බොරු වෙනවා. හැබැයි අපේ මොලේ multitask කරන්න හැදිලා නැහැ. ඒ කියන්නේ එක දෙයකට එක task එකකට තමයි focus කරන්න පුළුවන්. අපි ගොඩක් කරන්න ගියොත් එහෙනම් pressure එක වැඩි වෙනවා. Create a task list. ඒ කියන්නේ ඔයගලන්ට තියෙන priorities task list එකක් විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට තියෙන task මොනවද? එදිනෙදා ජීවිතේ. මොනවාද පාඩම් කරනවා නේද? scouting යනවා සමහරවිට. ඒක ගොඩක් වැදගත් වෙනවා නැත්නම් ඔයගලන්ට හැමදේම ඒ කියන්නේ ප්‍රශ්න එනකොට අපි ඒ වලට ફોකස් කරනවා. ඉතින් priority list එකක් හදාගන්න අවශ්‍යයි. මේක break and rest. ඒ කියන්නේ හැම task එකක් අමතරව break එකක් ගන්න එක අත්‍යවශ්‍යයි. මොකද අපේ මොලේ body එක limited energy එකක් තියෙනවා. ඒකට break එකක් ගන්න අවශ්‍යයි. ඉතින් rest කරන්නත් ඕනේ. ඒ කියන්නේ ඔයගලන් දිනදා ජීවිතේ වැඩ කරන්නේ scouting කරද්දී scouting වැඩ කරද්දී rest එක අවශ්‍යයි. Was it physical health or mental health? මොකද්ද මේකෙන් important? Mental health. හරියට. Mental health එක essential for physical health. මොකද අපි stress අපි dealing with stress, dealing with pressure. ඉතින් මේ වෙලාවට අපි physical health වගේම mental health එක ගොඩක් අත්‍යවශ්‍යයි. ඉතින් කියන්න බලන්න ඔයගලන්ට ප්‍රශ්නයක් ආපු වෙලාවට කාත් එක්ක වැඩිම කතා කරන්න ප්‍රශ්නයක් ආවොත්. අමත් එක කියන්න. තව කාත් එක්කද ඒ කියන්නේ එක්ස්ටර්නල් කාත් එක්කද කතා බෙස්ට් ෆ්‍රෙන්ඩ් හොඳ මේ යාළුවා તો කාත් එක්ක කතා කරන්නේ ෆ්‍රෙන්ඩ්ස් ඉතින් තව කවුද ඉන්නේ ඔයගොල්ලන් කතා කරන්නේ කාත් එක්ක ප්‍රශ්නයක් ආවොත් කතා කරන්න පුළුවන් ඉතින් ප්‍රශ්නයක් ආවම අපි හැම වෙලේම අනිත් පැත්තට කතා කරනවා ඒක බෙදා ගන්නවා එතකොට තමයි තමන්ගේ ස්ට්‍රෙස් එක ප්‍රෙෂර් එක release කරගන්න පුළුවන්. How's the burnout කියන එක mean? Sorry? Yes. හරියට overwork කරනවා. Learning to say no. How's මෙතන no කියන්න comfortable? කොහොමද? ඉතින් අපි no කියන එක ගොඩක් වැදගත්. ඒ කියන්නේ ඒකෙන් mean කරන්නේ අපි overwork them කිව්වාගේ ඒක burnout වෙනවා. අපි overwork කරනවා. එතෙන්දී අපි සමහර දේවල් නෝ කියන්නේ කියන්නේ අපි මේ දේ කරන්න බෑ කියන එකද ගොඩක් කම්ෆර්ටබල් වෙනවා. හැබැයි දැන් මේ පේනවා වගේ මේකෙන් 120ක් වගේ තමයි අතිශය. කියන්නේ අපි ගොඩක් සෝෂල් සෝෂල් ෆැමිලි වල කියන හැම වෙලේම උදව් කරද්දී අපි නෝ කියනකට අපි හැමෝටම උදව් කරන්න try කරනවා. නේද? කියන්නේ කෙනෙක් හිතෙන්නේ අපි හැමෝටම උදව් කරනවා කියලා අපි ඒ කියන්නේ අයිඩියා එකක් දාලා
හැබැයි අපි ගැන තමයි මුලින්ම හිතන්නේ. ඒ කියන්නේ ඒක මීට් කරන්නේ අපි ස්ට්‍රෝං වෙනවා. ඒ කියන්නේ අපිට අපේ මෙන්ටල් හෙල්ත් එක ස්ට්‍රෝං වෙනවා නම් තමයි අපි අනිත් අයව උදව් කරන්න පුළුවන්. ඒක වැදගත්. most of saying no. ඒක අපි කම්ෆර්ටබල් වෙන්න ඕන no කියන්නේ. මොකද ඒක අපි අපිට කරන උදව්වක්. ඒ වගේම know your priorities. මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපේ priorities මොනවද කියලා දැනගන්න. දැන් අපිට කරන්න පුළුවන් මොනවද? අපේ weaknesses and strength ඒ වගේ දේවල්. it was create healthy boundaries. දැන් no කියන එක healthy boundary. healthy boundary කියලා කියන්නේ අපි ඕනේ relationship එක. friendship එකක් වෙන්න පුළුවන්, relationship එකක්, family relationship ඕන එකක අපි healthy boundary එකක් තිබ්බොත් තමයි අපි ගැනයි ඒගොල්ලන් ගැනයි උදව් කරන්න පුළුවන්. give yourself some time. ඉතින් අපි ගොඩක් අපිට time එක දෙනවා. ඔයගොල්ලන්ගේ මොන පොඩක් අතොස්සල කියන බල ඔයගොල්ලන් ඉස්සරහට කියන career එක මොනවාද ඔයගොල්ලන් ඉස්සරහට උදව් කරන්නේ. කියන ලොකුනම් කවුරු වෙන්නද කැමති ඔයගොල්ලෝ? yes. good. That's nice. Second of the camera guard, on the Megati. Finance. Nuclear. Can look at income. Take good up on that. Yourself time to again, happy goal, a career, good up, happy time, there's not happy grow in time. හැමෝම එකම විදිහට grow වෙන්නේ නැහැ. ඒ කියන්නේ තමන්ගේ යාළුවෝ සමහර විට ඒ හොඳට ඉගෙන ගන්නවා. ඒ වගේ කියන්නේ අපි කම්පෙයාර් කරන්න හොඳ නැහැ. අපි හැමෝම grow වෙන්නේ අපේ own time එක. සමහර විට pressure එක වැඩි වෙන්න පුළුවන්. energy expectation of parents. ඔයගොල්ලන්ගේ දෙමව්පියන්ට කවුරු වෙනවද කියන්නේ? ඔයගොල්ලන් කවුරු වෙනවද දෙමව්පියන්ට? හොඳලද? ඒ ඔයගොල්ලන්ගේ career කියන ඔයගොල්ලන්ගේ දෙමව්පියෝ මොනවද කියන්නේ? doctors, engineers. තව ඒ කියන්නේ දෙමව්පියන්ට expectation එක තියෙනවා නේද ඔයගොල්ලන් කියන්නේ? ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ මොන වගේ career එකක්ද යන්න ඕනේ මොන වගේ දෙයක්ද කියලා අම්මලා තාත්තලා දැන් ඉඳන්ම ඔයගොල්ලන්ට කියලා ඇති නේද? ඒ කියන්නේ ඔයගොල්ලන් A level pass වුණාම campus ගිහිල්ලා doctor කෙනෙක් හරි engineer. හැබැයි ඒක practical. නෑ හැමෝටම engineer කෙනෙක් doctor කෙනෙක් වෙන්න බෑ. ඒ expectations අපි manage කරගන්න දැනගන්න. ඉතින් prioritize yourself. ඒ කියන්නේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ තමන් මොනවද කැමති කියලා දැනගන්න ඕනේ. ඒ වගේම realistic healthy goals. ඒ කියන්නේ තමන් ඒ goal එක realistic. යාරප්තාට president වෙන්න ඕනේ කියලා. ඉතින් ඒක realistic goal එකක්. ඉතින් ඒව ගැන අපි හිතන්න ඕනේ. කියන්නේ ඒක realistic goal. but spiritual. spirituality කියලා මොකක්ද ඔයගලන්ට කියන්නේ? මෙතන religion ගැන කතා කරොත් මේක religion වෙන්නත් පුළුවන් religion නෙමෙයි. spirituality කියන්නේ meaning of life. ඒ කියන්නේ අපි හැම වෙලේම අපේ meaning of life අපි මිනිස්සු විදිහට අපි life එකේ meaning එක හොයන්න හදනවා. ඒක ගැන තමයි spirituality කියන්නේ. mental health එක හොඳයි නම් spirituality එකත් එක්ක අපේ ජීවිතේ ගොඩක් fulfill වෙනවා. ඉතින් මේ තියෙනවා වගේ අපිට මොනවා හරි mental health issues තියෙනවා නම් professional කෙනෙක් එක්ක කතා කරන්න. counselor කෙනෙක් වෙන්න පුළුවන්, therapist කෙනෙක් වෙන්න පුළුවන්, psychiatrist කෙනෙක් වෙන්න පුළුවන්, life coach කෙනෙක් වෙන්න පුළුවන්. ඒගොල්ලන්ට කතා කරලා තමයි තමන්ගේ තියෙන ප්‍රශ්න උදව් කරන්න, ඒ කියන්නේ විසඳන්න උදව් කරන්න පුළුවන්. දැන් මම කිව්වා වගේ සමහරලාට ඔයගොල්ලන්ගේ තියෙන ප්‍රශ්නේ යාළුවෙක් එක්ක දෙමව්පියොත් එක්ක කතා කරන්න පුළුවන්. හැබැයි සමහර විට ඒකෙදි ඔයගොල්ලන්ට බලාපොරොත්තු වෙන solution, ඔයගොල්ලන්ට බලාපොරොත්තු වෙන satisfaction එක හම්බෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද ඒක අත්‍යවශ්‍යයි ඔයගොල්ලන්ට මොන හරි issue එකක් තියෙනවා නම් mental health professional එක්ක කතා කරන්න. ඊට පස්සේ අපි mental health develop කරගන්න මොනවද තියෙන good habits? කවුද මෙතන exercise කරන්නේ? අදුසම්බයි daily regular බොහොම හොඳයි. ඉතින් ඒක තමයි number 1 mental health develop කරන exercise කියන්නේ tip එකක්. ඒක exercise කරාම අපේ stress hormones අඩු වෙලා අපේ energy ඒ වගේම happy hormones වැඩි වෙනවා. ඉතින් මෙතන තියෙනවා tips වලින් අපි mental health develop කරගන්න අත්‍යවශ්‍ය වෙන දේ. ඉතින් මේ තියෙන්නේ helplines. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මොනවා හරි issue එකක් තියෙනවා නම් මේ කියන දේ දැන් වලට කතා කරන්න පුළුවන්. CC line 1033 මේක free line එකක්. ඒ 24ම තියෙනවා දවස් 7 ඇතුළත ඔයගොල්ලන්ට ඕන තියෙන ගැටලුවක් කතා කරන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන තියෙන්නේ addiction සම්බන්ධව.
ඉතින් මේ කියන නම්බර්ස් ෆෝන් එකකට ඔයාලා කතා කරන්න පුළුවන්. බොහොම ස්තුතියි. Thank you. Thank you very much, Mr. Amit Samangayakar, for your valuable speech regarding mental health.